හැලෝ යාළුවනේ ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මං අද කරන්න යන්නේ විද්‍යාව 10 ශ්‍රේණියේ පළමුවන පාඩම ජීවයේ රසායනික පදනම. ඒක හඳුන්වන්නේ ජීව විද්‍යාවෙනි. හරි. එහෙනම් අපි පාඩම ඇතුළට යමු. ජීවීන්ගේ දේහය විවිධ රසායනික සංයෝග රාශියකින් සමන්විත වෙනවා. ඔයාලා දන්නවද යාළුවනේ මේක වෙන්නේ කොහොමද කියලා? විවිධ මූලද්‍රව්‍ය විවිධාකාරයෙන් සංයෝජන වීමෙන් තමයි මේක සිදු වෙන්නේ. ඔයාලා දන්නවා ඇති යාළුවනේ ස්වභාවික පවතින මූලද්‍රව්‍ය 92 අතරින් කීයක් විතර ජීවී දේහ තුල අඩංගු වෙනවද කියලා. ගොඩක් යාළුවෝ නම් දන්නවා ඇති. ඇත්තම කිව්වොත් 25ක් වගේ ප්‍රමාණයක් තමයි අඩංගු වෙන්නේ. ජීවි දේහ තුල මේවා නම් විවිධාකාරයෙන් දේහයේ විවිධ ස්ථානවල තියෙනවා. එම මූලද්‍රව්‍ය අතරින් ජීවි දේහ නිර්මාණය වීම සඳහා වැඩි වශයෙන් ඕන කරන දේවල් තමයි අපට කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන් සහ නයිට්‍රජන් යන මූලද්‍රව්‍ය හතර තමයි ඉතින්. අපේ අච්චු පොතේ පොඩි සටහනකුත් මේක ගැන තියෙනවා. ඉතින් මේ chart එකෙන් ඔයාලට පේනව නේද? ඔයාලට ජීවිතයේ අඩංගු වන සාධක කොටස් වශයෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. එහෙනම් අනිවාර්යෙන් මේක ගැන විභාගයටත් අනිවාර්යෙන්ම අහනවා. ඒ නිසා මේක ඔයාලා පාඩම් කරගන්න ඕන. පාඩම් කරලා තියාගන්න. ඉතින් දැන් අපි යමු ඊළඟ පිටුවට. හරි යාළුවනේ. එහෙනම් අපි පාඩම ඇතුළට ආවා. ඔයාලට පේනවා ඇති මෙතන chart එකක් තියෙනවා. මේ chart එකේ තියෙන්නේ 65ක් ඔක්සිජන්, 18ක් කාබන්, 10ක් හයිඩ්‍රජන්, 3ක් නයිට්‍රජන්, 4ක් වෙනත්. ඔයාලා හිතනවා ඇති මොනවාද මේ මෙතන කියලා තියෙන වායු වර්ගයෙන් මොනවාද වෙන්නේ කියලා. හරි. ඒව තමයි මේ. මූලද්‍රව්‍ය අතරින් ජීවි දේහ නිර්මාණය වීම සඳහා වැඩි වශයෙන්ම ඉවාල් වී ඇත්තේ කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන් හා නයිට්‍රජන් යන මූලද්‍රව්‍ය හතරයි. මෙම මූලද්‍රව්‍ය අපගේ මනුස්ස සිරුරේ පොදු මූලද්‍රව්‍ය හතරකි. මේවා නැත්තම් අපිට ජීවත් වෙන්න බෑ. තව එකක් යාළුවනේ. මීට අමතරව ජීවීන්ගේ පැවැත්ම සඳහා අපිට තව දේවල් ඕන වෙනවා. ඒවා තමයි සල්ෆර්, ෆොස්ෆරස්, සෝඩියම්, පොටෑසියම්, කැල්සියම්, මැග්නීසියම්, අයන් හා ක්ලෝරින් ආදී මූලද්‍රව්‍ය අපිට අත්‍යවශ්‍ය වෙනවා. මේවත් එක්ක තමයි අපගේ එදිනෙදා වැඩ කටයුතු කරන්න අපිට ශක්තිය ධෛර්යය දෙන්නේ. හරි. එහෙනම් අපි දැන් යන් සජීවී සෛල ගැන කතා කරන්න. සජීවී සෛල එනම් සජීවී පදාර්ථ නිර්මාණය වී ඇති රසායනික සංයෝග. ඔයාලා දන්නවද යාළුවනේ? කාබනික සංයෝග හා අකාබනික සංයෝග ලෙස කාණ්ඩ දෙකක් තියෙනවා. ඒවා බෙදෙන්නේ කාබන් මූලද්‍රව්‍ය අඩංගු සංයෝග කාබන් සංයෝග ලෙසද කාබන් අඩංගු නොවන සංයෝග අකාබනික සංයෝග ලෙසද හැඳින්වේ. ඒවා තමයි කාබන් අඩංගු කාබන් ඩයොක්සයිඩ්, කාබන් මොනොක්සයිඩ්, කාබනේට හා බයිකාබනේට ආදී සංයෝග කිහිපයක් අකාබනික සංයෝග ලෙස සැලකේ. සජීවී පදාර්ථයේ අඩංගු මූලික කාබනික සංයෝග වර්ග හතර තමයි කාබෝහයිඩ්‍රේට්, ප්‍රෝටීන්, ලිපිඩ, නියුක්ලික් අම්ල. මේවා ජීවි ද්‍රව්‍යවල අඩංගු ප්‍රධානම ජෛවාණු ලෙස සැලකේ. මීට අමතරව සජීවී පදාර්ථය තුළ ඇති විටමින් ද කාබනික සංයෝග වර්ගයකි. ජලය, khනිජ ලවණ හා වායු වර්ග. මෙතනින් අපට පෙන්වන්නේ පදාර්ථයේ තැනීමට වැදගත් වන අකාබනික සංයෝග සමහරකි. හරි යාළුවනේ අපි දැන් කතා කරන්න යන්නේ කාබෝහයිඩ්‍රේට්ස් ගැන. කාබෝහයිඩ්‍රේට්ස් කියන්නේ පෘථිවිය මතුපිට ඇති වඩාත්ම සුළඟ කාබනික සංයෝග කාබෝහයිඩ්‍රේට් ලෙස සැලකෙනවා. ඒවා හරිත ශාක විසින් සිදු කරනු ලබන ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය මගින්ද නිපද වෙනවා. එදිනෙදා ජීවිතයේදී ආහාරයට ගන්නා අප සාමාන්‍යයෙන් අල, බතල, ධාන්‍ය, සීනි, පිටි ආදී කාබෝහයිඩ්‍රේට් අඩංගු ආහාර තමයි මේවට මෙය වෙන්නේ. කාබෝහයිඩ්‍රේට් වල ප්‍රධාන මූලද්‍රව්‍ය සංයුතිය වන්නේ කාබන් එනම් C, හයිඩ්‍රජන් එනම් H හා ඔක්සිජන් එනම් Oය. මෙහි හයිඩ්‍රජන් හා ඔක්සිජන් යන මූල සංයෝජනය වන්නේ 2:1 අනුපාතයෙනි. කාබෝහයිඩ්‍රේට් වල පොදු අණුක සූත්‍රය ඔයාලා දන්නවද යාළුවනේ? දන්නේ නැත්නම් මේක. CxH2OY. හරි යාළුවනේ. අපි දැන් ඉන්නේ කාබෝහයිඩ්‍රේට් සංයෝග සෑදී ඇති ආකාරය බලන්න. කාබෝහයිඩ්‍රේට් වල කොටස් තුනක් තියෙනවා. ඒවා තමයි මොනොසැකරයිඩ්, ඩයිසැකරයිඩ්, පොලිසැකරයිඩ්. එනම් මොනොසැකරයිඩ් යනු C6H12O6. එනම් ඩයිසැකරයිඩ් යනු C12H22O11.
පොලිසැකරයිඩ් යනු C6H10O5N. අපි දැන් කතා කරමු මොනොසැකරයිඩ් ගැන. මොනොසැකරයිඩ් වල තියෙන්නේ ග්ලූකෝස්, ෆ්‍රුක්ටෝස්, ගැලැක්ටෝස්. ඩයිසැකරයිඩ් වල තියෙන්නේ මෝල්ටෝස්, සුක්‍රෝස්, ලැක්ටෝස්. එහෙනම් පොලිසැකරයිඩ් වල තියෙන්නේ පිස්ටේ, සෙයුලෝස්, ග්ලයිකෝජන්. හරි. අපි දැන් කතා කරමු මොනොසැකරයිඩ් ගැන. මොනොසැකරයිඩ් වල තියෙන්නේ කාබෝහයිඩ්‍රේට් වල තැනුම් මේකකය. ඒවා බොහෝ විට සරල සීනි ලෙසද හඳුන්වනවා. එමෙන්ම මේවා ස්වටික සූපරූපයක් ගනි. මොනොසැකරයිඩ් ජලයේ දිය වෙනවා. සාමාන්‍යයෙන් මේවා පැණි රසයි. ඒ කියන්නේ ග්ලූකෝස්, ෆ්‍රුක්ටෝස් හා ගැලැක්ටෝස් මොනොසැකරයිඩ්ද වේ. අපි දැන් කතා කරමු මොනොසැකරයිඩ් වර්ගය. මුලින්ම ග්ලූකෝස්. පවතින ස්ථාන ඉදුණු පළතුරු මී පැණි. කරුණු. ශාක ප්‍රභාෂාංශලේෂණයේදී නිපදවන්නේ ග්ලූකෝස්ය. අපි දෙවෙනි එකට යන්. මේවල තව ගොඩක් කරුණු තියෙනවා. මම ගොඩක් කියන්නේ නැහැ. ඔයාලට වෙලා යන නිසා වීඩියෝ එක බලන නිසා අපි යන් ෆ්‍රුක්ටෝස් වල. ෆ්‍රුක්ටෝස් වල තියෙන්නේ පවතින ස්ථානය තමයි ඉදුණු පළතුරු, මී පැණි, වට්ටක්ක, කැරට්. කරුණු. පළතුරු සීනි ලෙසද හඳුන්වනවා. ඒක නම් අපි හැමෝම දන්නවා ඉතින් ලේසියෙන්. අපි යන් තුන්වෙනි එකට ගැලැක්ටෝස්. පවතින ස්ථාන තමයි කිරි ආහාරවල. ලැක්ටෝස් කියන්නේ. ලැක්ටෝස් ජීර්ණය ඇති පළවේ. පැණි රසක් නැහැ කිරි ආහාරවල. හරි යාළුවනේ. හරි යාළුවනේ. එහෙනම් දැන් අපි මේ ඇවිල්ලා ඉන්නේ ඩයිසැකරයිඩ් වලට. මොනොසැකරයිඩ් අණු දෙකක් සෑදිලා තමයි ඩයිසැකරයිඩ් සෑදෙන්නේ. එහිදී ජල අණුවක් පිටවේ. එමෙන්ම ඩයිසැකරයිඩ් අණුවට ජල අණුවක් එකතු වී යලිත් අදාළ මොනොසැකරයිඩ් ලබාගත හැකිය. ඩයිසැකරයිඩ් ජලයේ ද්‍රාවණයේ පැණි රස ස්ෆටික වේ. හරි යාළුවනේ. මම දැන් කතා කරන්න යන්නේ ඩයිසැකරයිඩ් වල තියෙන අණු ගණන. ඒවා තමයි ඉතින් ඩයිසැකරයිඩ් වර්ගය අපි මුලින්ම කතා කරමු. මෝල්ටෝස්. පවතින ස්ථාන තමයි ප්‍රරෝහණය වන බීජවල. කරුණු පිෂ්ඨයේ ජීර්ණය අතරමැදි ඵලයකි. අපි යන් දෙවෙනි එකට. සුක්‍රෝස් සුදු හා රතු සීනි වල පවතිනවා. උක් හා බීට් වල ඇතැම් පළතුරු වල පවතිනවා. කරුණු ෆ්‍රුක්ටෝස් අණුවක් හා ග්ලූකෝස් අණුවක් එකතු වීමෙන් සුක්‍රෝස් අණුවක් සෑදේ. ෆ්‍රුක්ටෝස් එකතු වීමෙන් ග්ලූකෝස් සමානයි සුක්‍රෝස් සමානයි ජලය. අපි යන් තුන්වෙනි එකට. ලැක්ටෝස්. තියෙන්නේ ඔයාලා දන්නව කොහොමද ලැක්ටෝස් තියෙන කිරි ආහාරවල කියලා. ඒවට කරුණු තමයි ශාකවල නොමැති එකම සීනි වර්ගය මේකයි. සුක්‍රෝස් මෙන් පැණි රස නැත. හරි යාළුවනේ අපි දැන් ඇවිල්ලා ඉන්නේ පොලිසැකරයිඩ් ගැන කතා කරන්න. මොනොසැකරයිඩ් අණු රාශියක් බහුවර්ගීකරණය වීමෙන් තමයි පොලිසැකරයිඩ් සෑදෙන්නේ. එමෙන්ම පොලිසැකරයිඩ් ජල විවේචනය වීමෙන් නැවත මොනොසැකරයිඩ් සාදා ගන්න පුළුවන්. ඇල් ජලයේ අද්‍රාවයයි. ස්වටික රූපී නොවී සෙයුලෝස්, පිස්ටය හා ග්ලයිකෝජන් පොලිසැකරයිඩ් සඳහා නිදසුන් වේ. සෙයුලෝස්, පිස්ටය හා ග්ලයිකෝජන් යන පොලිසැකරයිඩ් තැනුම් මේකකයේ ග්ලූකෝස් වන නමුත් පවතින ග්ලූකෝස් අණු සංඛ්‍යාව හා අණු සම්බන්ධ වන ආකාරය විවිධ වීම නිසා ඒවා අය ස්වභාවික එකිනෙකට වෙනස් වෙනවා. අපි දැන් කතා කරමු පොලිසැකරයිඩ් වර්ගය. සෙයුලෝස්. පවතින ස්ථාන ශාක සෛල බිත්තියේ ශාක තුල පිහිටි තන්තුවල. කරුණු මිනිස් ජීර්ණ පද්ධතිය තුළ ජීර්ණයට ලක් නොවේ. මලබද්ධය වළක්වා ගැනීමට උදව් වෙනවා. පොලිසැකරයිඩ් වර්ගය 2. පිෂ්ඨය. පවතින ස්ථාන ධාන්‍ය වර්ග, අල වර්ග, කොස්, දෙල්. කරුණු ශාකවල ගබඩා කරන කාබෝහයිඩ්‍රේට් වර්ගය පිෂ්ඨයයි. ග්ලයිකෝජන්. පවතින ස්ථාන සත්ව අක්මාවේ සහ පේශිවල. කරුණු සතුන්ගේ සිරුර තුළ කාබෝහයිඩ්‍රේට් සංචිත කරනු ලබන්නේ ග්ලයිකෝජන් ලෙස. හරි අපි දැන් කතා කරමු කාබෝහයිඩ්‍රේට් වල වැදගත්කම. කාබෝහයිඩ්‍රේට් අපිට වැදගත්කමට ගත හැකි ශක්ති ප්‍රභයන් ලෙස. අපගේ එදිනෙදා ජීවීන්ගේ ක්‍රියාකාරකම් සඳහා ශක්තිය ලබා ගන්න කාබෝහයිඩ්‍රේට් වලින්. ඒක වෙන්නේ
කාබෝහයිඩ්‍රේට් ජීර්ණයෙන් සෑදෙන මොනොසැකරයිඩ් සෛල වල තියෙන රසායනික විපර්යාසවලට ලක් වීමෙන් තමයි ශක්තිය අපට දෙන්නේ. තව එකක් තමයි ජීවීන්ගේ සෛල බිත්ති නිර්මාණය කිරීමටත් අපිට කාබෝහයිඩ්‍රේට් වැදගත් වෙනවා. හරි යාළුවනේ. දැන් අපි ඇවිල්ලා ඉන්නේ ප්‍රෝටීන් වලට. ඔයාලා දන්නවා ඇති ප්‍රෝටීන් තියෙන ආහාර. ඒවා තමයි මස්, මාළු, බිත්තර, සුදු මදය, මාංශ භෝග වගේ ආදී ප්‍රෝටීන් තියෙන ආහාර. ඔයාලා ඒක දන්නවා ඇති. හරි. අපි දැන් කතා කරමු ප්‍රෝටීන් වල සෛලව අත්‍යවශ්‍ය සංඝටකයක් වෙන්නේ මොනවද කියලා. ප්‍රෝටීන් වල සෑම විටම කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්, නයිට්‍රජන් අඩංගු වෙනවා. ඒ කියන්නේ CHON. මීට අමතරව ඇතැම් විට සල්ෆත් අඩංගු වෙනවා. පරණද මිනිස් සිරුරේ සංයුති අණුව යාළුවනේ 17ක් පමණ සෑදී ඇත්තේ ප්‍රෝටීන්මය ද්‍රව්‍යයයි. ප්‍රෝටීන් යනු ඇමයිනෝ අම්ල නැමැති වඩා සරල අණු බහුව්‍යවීකරණයක් ඇනු සංකීර්ණ අණුවක් තමයි ප්‍රෝටීන් කියන්නේ. හරි යාළුවනේ. අපි දැන් ඇවිල්ලා ඉන්නේ එන්සයිම්ස් වලට. අපි බලමු එන්සයිම්ස් කොහොමද නිපද වෙන්නේ කියලා. ජීවීන් තුල සිදුවෙන ජෛව රසායනික ප්‍රතික්‍රියාශීලීතාව ශීඝ්‍රතාව වැඩි කිරීම සඳහා අවශ්‍ය වෙන ජීවීන් විසින්ම නිපදවනු ලබන විශේෂිත ප්‍රෝටීන් වර්ගයක්. කාබනික උත්ප්‍රේරක එන්සයිම් ලෙස තමයි මෙය හැඳින්වන්නේ. හරි යාළුවනේ. අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ නියුක්ලියික් අම්ල වලට. අපි බලමු නියුක්ලියික් අම්ල කියන්නේ මොනවාද කියලා. ඒ කියන්නේ නියුක්ලියික් ඇසිඩ්ස්. නියුක්ලියික් අම්ල යනුවෙන් හැඳින්වෙන්නේ නියුක්ලියෝටයිඩ් නැමැති තැනුම් එකකයේ රාශියක් රේඛීයව සම්බන්ධ වීමෙන් තමයි සෑදෙන ජෛව අණු කාණ්ඩය. එම රේඛීය බහු අවයවකි වේ. නියුක්ලියික් අම්ලවල කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්, නයිට්‍රජන් හා ෆොස්ෆරස් අඩංගු වෙනවා. ඒ කියන්නේ CHONP. සජීව පදාර්ථයේ අඩංගු ප්‍රධානික කාබනික අණු වර්ග අතරින් ප්‍රවේණක විතර වැදගත් වන්නේ අපිට නියුක්ලියික් අම්ල. ඒක තමයි ප්‍රධානිකම එක. ඔයාලා දන්නවා ඇති නියුක්ලියික් අම්ල කියන්නේ DNA වලට සම්බන්ධයි කියලා. අපි බලමු ඒකත්. නියුක්ලියික් අම්ල ප්‍රධාන ආකාර දෙකක් තියෙනවා. DNA ඩියොක්සයිඩ් රයිබෝ නියුක්ලියික් අම්ල, ඩියොක්සයිඩ් රයිබෝ නියුක්ලියික් ඇසිඩ්. RNA රයිබෝ නියුක්ලියික් අම්ල, රයිබෝ නියුක්ලියික් ඇසිඩ්. DNA RNA කියන්නේ යාළුවනේ දෙකක්. ඒ වුණාට DNA වගේම තමයි. DNA අණුවේ තැනුම් ඒකකය වන්නේ ඩියොක්සයිඩ් රයිබෝ නියුක්ලියෝටයිඩ්. න්‍යෂ්ටිය තුළ ඇති DNA අණුවේ ප්‍රවේණික තොරතුරු තමයි ගබඩා වෙලා තියෙන්නේ. RNA කියන්නේ අණුවෙහි තැනුම් ඒකකය වන්නේ රයිබෝනියුක්ලියෝටයිඩ්. RNA ප්‍රෝටීන් සංශ්ලේෂණයේ ක්‍රියාවලියේදී වැදගත් කෘත්‍ය ඉටු කරනවා. DNA ඒ අතින් හැරුණු විට ජීවීන් තුළ ඇති අනෙක් නියුක්ලියික් අම්ල වර්ගය RNA තමයි. එතකොට අපිට බැලුව හැකි DNA RNA කියන්නේ දෙකම එකයි. නම් දෙක වෙනස් වුණාට ඒවා දෙක කරන්නේ වෙනම ක්‍රියාවල්. හරි යාළුවනේ. අපි දැන් ඇවිල්ලා ඉන්නේ අන්තිමට. මං එනවා ඔයාලා ආයෙ හම්බෙනවා සයන්ස් ග්‍රේඩ් 10 සෙකන්ඩ් පාර්ට් එකෙන්. එහෙනම් යාළුවනේ බයි.